අතිපූජ්‍ය ගෞරවනීය නායක හඳුරන් වහන්සේලා ප්‍රධාන සෙසු ආගමික පූජකතුමන්ලගෙන් අවසරයි අනිකුත් සියලුම දෙනාගෙන් අවසරයි 74 වෙනි ජාතික දිනය සමරන අවස්ථාවේදී අපිට අවස්ථාවක් එනවා හැරිලා බලන්න මොන වගේ දුරක් අපි ඇවිල්ලා තියෙනවද කියලා ජාතියක් හැටියට රටක් හැටියට එක පැත්තකින් අපිට හුඟක් ආඩම්බර වෙන්න පුළුවන් අපේ රට දිහා බැලුවම අපේ ජනතාව දිහා බැලුවම අපි බොහොම සුබවාදී ගමනක් මේ අවුරුදු 74 ඇතුළත ගමන් කරලා තියෙනවා කියලා. එක්සත් ජාතීන්ගේ සංවිධානයේ මිනිස් සංවර්ධන දර්ශකයේ දිහා බැලුවම ශ්‍රී ලංකාව හඳුනන්නේ රටවල් 166ක් අතර 72 වෙනි ස්ථානයේ. දකුණු ආසියාවේ අනෙකුත් සියලුම රටවල් ඉක්මවා ගිහිල්ලා අපි ප්‍රමුඛ ස්ථානය දිනා ගන්න සමත් වෙලා තියෙනවා මේ අවුරුදු 74 ඇතුළත. අපිට ඒ ගැන හුඟක් ආඩම්බර වෙන්න පුළුවන්. අපි මිලේනියම් ඩෙවලොප්මන්ට් ගෝල්ස් ගැන කතා කළත් SDG නැත්තම් 2030 න්‍යායපත්‍රය ගැන කතා කරත් තිරසාර සංවර්ධන දර්ශකය ගැන කතා කරත් අපි දකිනවා දකුණු ආසියාවේ වෙනත් රටවල් වලට වඩා ඉදිරියෙන් ශ්‍රී ලංකාව ඉන්නවා කියන එක. ඒක පුද්ගලික ආදායම දිහා බැලුවත් ශ්‍රී ලංකාව දකුණු ආසියාවේ ප්‍රමුඛ ස්ථානයේ දිනන්න සමත් වෙලා තියෙනවා. ඉතින් මේ වගේ සුබවාදී ගමනක් අවුරුදු 74ක විතර කාලයක් තුලදී අපිට ගමන් කරන්න ඉඩ අවස්ථා ලැබිලා තියෙනවා. ඒ ගැන අර මම කලින් කිව්වා වගේ අපි හුඟක් ආඩම්බර වෙන්න ඕනේ. ඒක හැම වෙලේම අපේ හිත තුල තියාගන්න ඕනේ. ඒ වගේම සීමිත සම්පත් ප්‍රමාණයක් උපයෝගී කරගෙන ලෝකයේ දැකලා තියෙන ධර්ම ත්‍ස්තවාදයක් විනාශයටපත් කරන්න අපේ ත්‍රිවිධ හමුදාව පොලිසිය අපේ රණවිරුවෝ බොහොම එඩිතර පැහැදිලි නායකත්වයක් දේශපාලන නායකත්වයක් සමග සමත් වුණා කියන එක මම මේ අවස්ථාවේදී කෘතවේදීව ශ්‍රීපත් කරන්න කැමතියි. පහසු ගමනක් වුණේ නැහැ. අපේ රටේ ආර්ථිකයට විශාල පහරක් වැදුනා ඒ කාලය තුලදී. ඒ වගේම සාමාන්‍ය ජනතාව විශාල වශයෙන් මරණයටපත් වුණා ත්‍රස්තවාදී ක්‍රියාවන් නිසා. කොහොම වුණත් අපිට පුළුවන් වුණා බෙදුම්වාදය පරාජයටපත් කරලා අපේ රටේ ස්වාධීනත්වය බහුමික අඛණ්ඩතාවය ආරක්ෂා කරන්න කටයුතු කරන්න. මේ ගැනත් අපි ඇත්ත වශයෙන්ම ආඩම්බර වෙන්න ඕනේ. ඒකෙන් පාඩම් ඉගෙන ගන්නත් අපිට තියෙනවා. අපි ඊට වඩා එහාට ගිහිල්ලා බැලුවම අපිට අභියෝග රාශියකුත් තියෙනවා. ජය ගන්න. ඒ අභියෝග අතරින් මෑතකදී මුළු ලෝකෙටම මුහුණ දෙන්න සිදු වුණු COVID-19 වසංගතය නිසා මුළු ලෝකයේම ආර්ථික බිඳවැටීමක් සමග අපේ රටටත් ඇත්ත වශයෙන්ම විශාල ආර්ථික පහරක් ඒ රහා වැදුනා කියන එක මේ අවස්ථාවේදී අමතක කරන්න හොඳ නැහැ. ආර්ථික අභියෝග රාශියක් තියෙනවා මේ නිසාම. අපි ආර්ථික අභියෝග වලින් ජය ගන්න ඕනේ. මොකද අපේ රටේ ජනතාව පුරුදු වෙලා තියෙන ජීවන රටාව, පුරුදු වෙලා තියෙන භාණ්ඩ සේවාවන් ලබා ගැනීම දිහා බැලුවම ඒ පැත්තෙන් අපිට අභියෝගයක් තියෙනවා ඇත්ත වශයෙන්ම ඒ
භාණ්ඩ සේවා ඒ ජීවන රටාව නැවත වරක් ස්ථාපිත කරන්න කටයුතු කරන්න මේ තියෙන ජාත්‍යන්තර මට්ටමින් ආපු මුළු ලෝකෙටම මුහුණ දෙන්න සිදු වුණු මේ වසංගතය නිසා. ඒ වගේම අපිට යුද්ධයෙන් පස්සේ ලොකු ගමනක් යන්න සිද්ධ වුණා පවතින සාමයක් අපේ රටේ ස්ථාපිත කරන්න. ශ්‍රී ලංකාව ගැන කතා කරනකොට ශ්‍රී ලංකාවේ විවිධ ජන කොටස් ජීවත් වෙනවා. විවිධ ආගම් අදහන ජනතාව ජීවත් වෙනවා. විවිධ භාෂාවන් කතා කරන ජනතාව ජීවත් වෙනවා. විවිධ සංස්කෘතික පිළිවෙත් අනුගමනය කරන ජනතාවක් ජීවත් වෙනවා. එතකොට මේ විවිධාංග පාගා දාන්න නැතුව මේ විවිධාංග ආරක්ෂා කිරීම තුලින් නඩත්තු කිරීම තුලින් අපි බලාපොරොත්තු වෙන්න ඕනේ බොහොම පැහැදිලි නියම ශ්‍රී ලාංකික අනන්‍යතාවයක් අපේ රටේ ගොඩනගන්න. මේ අනන්‍යතාවය ගොඩනැගීමත් එක්ක සියලු දෙනාගේ සහයෝගය ඇතිව අපිට අපි බලාපොරොත්තු වෙන පවතින සාමය ඒ වගේම අපි බලාපොරොත්තු වෙන සංවර්ධනය තිරසාර සංවර්ධනය ඒ හරහා අපිට ලබා ගන්න පුළුවන්කම ලැබෙනවා කියන එක මම මේ අවස්ථාවේදී මතක් කරලා දෙන්න කැමතියි. මේ වැඩපිළිවෙල දැන් අපි ආරම්භ කරලා තියෙනවා. මේ වැඩපිළිවෙල මේ අවුරුද්දෙත් බොහොම ශීඝ්‍ර අන්දමින් ක්‍රියාත්මක කරන්න ජනාධිපතිතුමා ප්‍රමුඛ අපේ රජයේ කටයුතු කරන්න බැඳී ඉන්නවා කියන එක මම මේ අවස්ථාවේදී මතක් කරන්න කැමතියි. අවසාන වශයෙන් විදේශ ප්‍රතිපත්තිය ගැන වචනයක් කතා කරනකොට අපි නොබැඳි සමුළුවේ මූලාරම්භයේ පටන් ඉන්න රටක් හැටියට කටයුතු කරපු රටක් හැටියට අපේ ප්‍රතිපත්තිය වෙලා තියෙන සෑම රටක් සමගම හොඳ සම්බන්ධතාවයක් ගොඩනගලා සෑම රටක් සමගම ඒ සුහද සම්බන්ධතාවයක් හරහා අපේ රටට ලබා ගන්න පුළුවන් දෙයක් ලබා ගැනීම තමයි අපේ විශේෂ අරමුණ වෙලා තියෙන්නේ. හැබැයි ඇමරිකාව වගේ රටක් ගැන අපි කතා කරනකොට ලෝකේ බලවතා හැටියට මේ රටත් සමග අපි විශේෂ සම්බන්ධතා ගොඩනැගීම අපේ රටටත් අපේ ජනතාවටත් සුබවාදී දෙයක් වෙනවා කියන එක අපි අමතක කරන්න හොඳ නැහැ. ඇමරිකාවත් සමග අපිට බොහොම කිට්ටු සම්බන්ධතාවයක් තව දුරට අපිට ගොඩනගන්න පුළුවන්කම ලැබුණොත් මං හිතන්නේ මම කලින් කියපු අභියෝග ගණනාවකටත් අපිට දේශීය වශයෙන් විසඳුම් ලබා දෙන්න අපිට හැකියාව ලබා ගන්න පුළුවන් කියන එක මම මතක් කරලා දෙන්න කැමතියි. ඉතින් මාව මේ වොෂින්ටන් නගරයට තානාපතිවරයා හැටියට පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් හැටියට ඉන්න අවස්ථාවේදී අතිගරු ජනාධිපතිතුමා තෝරගත්තෙත් ඒ ක්‍රියාව කරා. මම බැඳී ඉන්නවා මම වොෂින්ටන් නගරේ තානාපතිවරයා හැටියට ශ්‍රී ලංකාවේ තානාපතිවරයා හැටියට කටයුතු කරන මේ අවුරුදු 3 ඇතුළත ශ්‍රී ලංකාව අපේ රට ඇමරිකාවත් සමග කිට්ටු සම්බන්ධතාවයකට ගෙනියන්න කටයුතු කරන්න. ඒ හරහා කලින් කිව්වා වගේ මං හිතන්නේ මේ වර්ෂයේ ඉඳන් අපිට හොඳ ගමනක් යන්න රටක් හැටියටත් ජනතාවක් හැටියටත් ඉඩ අවස්ථාව ලැබෙනවා කියන එක මම මේ අවස්ථාවේ මතක් කරමින් සියලුම දෙනාට සුබ ජාතික දිනයක් 74 වෙනි සුබ ජාතික දිනයක් මම ප්‍රාර්ථනා කරන්න කැමතියි. ස්තුතියි. තෙරුවන් සරණයි. I will say a few words in English as well. Today we are celebrating the 74th National Day of Sri Lanka. This is a time to reflect on our journey
in the last 74 years as a nation, as a people, and also the challenges that lie ahead for us as a nation, as a people. We have come a long way during these 74 years. One has to only look at the Human Development Index, which is put out by the United Nations Development Program on a yearly basis, to understand and appreciate that Sri Lanka has excelled among all other South Asian countries and is ranked at 72 amongst 166 nations in the world. We are by far way ahead of any South Asian country in that ranking. And we are in fact classified as a developed country under the UNDP Human Development Index ranking. So this is something that we can justifiably be proud of. We were successful in achieving almost all of the Millennium Development Goals. We are well on the verge of moving towards the achievement of the Sustainable Development Goals, which is the 2030 agenda. In fact, when you look at statistics again, in 2020, we were 94 out of 188 countries under the SDG ranking. And in 2021, we moved up further to claim the 87th ranking. So despite the COVID threat, despite the challenge posed by a global economic downturn, Sri Lanka was able to consolidate, not only consolidate its position, but move even further towards a very high ranking under the Sustainable Development Goals 2030 agenda. We are also justifiably proud of being able to, with limited resources, eliminate one of the worst forms of terrorism that the world has ever seen. We are now facing the challenge of moving towards comprehensive reconciliation and sustainable peace. A lot of work has been done to move Sri Lanka in the direction of comprehensive reconciliation. We are justifiably proud of the progress that is being made. Every day we are making progress, but we are not ashamed to appreciate and acknowledge that there are several other challenges that lie ahead of us that we as a nation, we as a people must overcome. So we are determined to do this. There is a political commitment at the highest level to move towards comprehensive reconciliation and sustainable peace. And I'm happy to be able to facilitate this movement forward in the work that I'm doing here as Sri Lanka's ambassador to the US in reaching out to great global power such as the United States, so that our bilateral relations with this great, strong global power can be consolidated even further, can be strengthened even further. And this would only be beneficial for a country like Sri Lanka. We also have a number of economic challenges brought about as a result of the global economic downturn in the backdrop of COVID-19. We are addressing these economic challenges, and I have no doubt that 2022 will be a much better year than the last 2 years, where we had to battle with this epidemic, which had affected not only Sri Lanka, but the entire world. So I'm hopeful that we will be able to cultivate that brotherhood, that togetherness in Sri Lanka, which is what is needed for us to move even further in a positive direction to overcome these challenges. We mustn't forget that Sri Lanka is a multicultural, multi-religious, multi-ethnic, multilingual country.
This diversity is our greatest strength. We must protect and nurture this diversity, and through that, cultivate that real Sri Lankan identity where everyone in Sri Lanka will be working together, joining hands in the national reconstruction development effort. Thank you very much for listening to me. I wish everyone a happy 74th National Day. Thank you.